ඉතින් වෙල්කම් කියලා පිළිගන්නවා තවත් එයාඩ්‍රොප් වීඩියෝ එකක. ඉතින් එවිල් ප්‍රශා YouTube channel එකෙන් මම එයාඩ්‍රොප් ගේනවා සතිපතා දිනපතා ගේන්න තමයි ගොඩක් උත්සාහ කරන්නේ. ඉතින් කාර්බෝල් බවත් එක්ක ගේන්න අමාරුයි. ඉතින් වෙනදා වගේම ගොඩක්ම හොඳ එයාඩ්‍රොප් එකක් අරගෙන තමයි අද ආවේ ඔයාලට. ඉතින් අපි එයාඩ්‍රොප් එක කරන්න කලින් බලමු මේ කොයින් එක මොකක්ද. ඉතින් මේ කොයින් එක කොහෙද ලිස්ට්ලා තියෙන්නේ කොහොමද ප්‍රයිස් කියලා. ඉතින් ඒක ගැන කතා කරනවා නම් මේ කොයින් එක තාම ලිස්ට් වෙලා නැහැ. හරිද? ඉතින් මේ කොයින් එකේ නම තමයි Max token එක. ඉතින් Max token එක තමයි අද අපි හොයන්න යන්නේ. ඉතින් කොයින් මාකට් කැප් එකේ ගැහුවට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන. හරි. මෙන්න මේ ටෝකන් එක සොරි කොහොමද පෑන ආමේදී හරි මෙන්න මේ හරි මෙන්න මේ ටෝකන් එක තමයි ඔයාලට earn කරන්න තියෙන්නේ. මෙන්න මේ max token එක. ඉතින් අපි යමු මේ max token එක බලන්න. ඉතින් ඒක විස්තර බලන්න යා. හරි මෙන්න මේ විදිහට තමයි ඉතින් මේ max token එක පෙන්වන්නේ. ඉතින් මේක තාම කොහෙවත් ලිස්ට් වෙලා නැහැ. ඉතින් මේක ලිස්ට් උන් නැති වුණාට මේ coin market cap එකේ ලිස්ට් එක ඇතුළට ඇතුල් වුණා කියන්නේ අනිවාර්යයෙන්ම මේක යම් කිසි දිනක ඒ කියන්නේ ඉදිරි මුතුරේදීම මේක ලිස්ට් වෙනවා කියන එක තමයි මේකෙන් කියන්නේ. ඉතින් මෙතන ඔයාලට ආවට පස්සේ මේක ගැන ගොඩක් විස්තර ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේක Ethereum network එකත් එක්ක යන්නේ Trust wallet එකේ සහ MetaMask wallet එකේ මෙන්න මේක ලිස්ට් ඒ කියන්නේ අපිට ගන්න පුළුවන් ස්ටේක් කරන්න පුළුවන්. හරිද? ඉතින් මේට අමතරව ඔයාලට මේකේ කමෙන්ට් ඒ අමතරව තව විස්තර හොයන්න පුළුවන්. මේකට ඇවිල්ලා coin market cap කියලා ගැහුවට පස්සේ ඔයාලට මේක බලා ගන්න පුළුවන්. ඉතින් හරි. අපි යමු මේක කරන්නේ කොහොමද කියලා බලන්න. guys පල්ලෙහා description එකේ මම link එකක් දාලා තියෙනවා. ඉතින් මේ link එක ඔයාලා එක සැරයක් click කරන්න. ඉතින් ඒක click කරාට පස්සේ ඔයාලගේ website එකට අනුව ඒක open වෙවි. ඉතින් මේ වගේ තමයි ඔයාලට ඒක open වෙන්නේ. ඉතින් ඒක open වුණාට පස්සේ ඔයාලා මෙන්න මෙතන තියෙන accept invite කියන තැන එක සැරයක් click කරන්න. එතකොට ඔයාලගේ Apple phone එකක් නම් App Store එකට නැත්නම් ඔයාලගේ Play Store Android phone එක නම් Play Store එකේ app එක තියෙන තැනට ඔයාලව නිකම්ම අරගෙන යනවා. හරිද? ඉතින් හරි. අපි යමු app එක ඊට පස්සේ අපි මොකද කරන්නේ කියලා බලන්න. හරි. ඉතින් ඔයාලා app එක install කරාට පස්සේ මෙන්න මේ වගේ එකක් තමයි ඔයාලට පෙන්වන්නේ. හරිද? ඉතින් මෙන්න මේකේ ඔයාලා මෙන්න මෙතන මම ඊතලකින් පෙන්වලා තියෙන continue with Google කියන එක දෙන්න. ඉතින් ඒක දුන්නාට පස්සේ ඔයාලගේ Gmail ඔයාලා පාවිච්චි කරන Gmail ටික මෙහෙම කොටුවට ඒවි. හරිද? ෆෝන් එකේ Gmail දෙක තුනක් තියෙනවා නම් මෙහෙම ඒවි. නැත්තම් එක Gmail එකෙන් නම් කෙලින්ම ඔයාලා ඇතුළට යාවි. හරිද? ඉතින් ඊළඟට ඔයාලා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලට පෙන්වන්නේ. හරිද? මේකේ ඇප් එක ගැන විස්තර තමයි තියෙන්නේ. හරිද? ඉතින් මෙන්න මේ පැලය තමයි ලොකු වෙන අපේ එනර්ජි ගාන වැඩි වෙන්නේ. හරිද? ඉතින් ඔයාලා මේ පැලේ ලොකු වෙන්න ඔයාලට පුළුවන් මේකෙන් එනර්ජි එකතු කරගෙන ඒක max token බවට පරිවර්තනය කරන්න. හරිද? ඉතින් ඔයාලා එනර්ජි එකතු වෙනකොට මෙන්න මේ වගේ තමයි උඩ පෙන්නන්නේ. ඉතින් මම මේක zoom කරලා පෙන්නන්න. ඔයාලට පේනවද දන්නේ නැහැ. මෙතන මේ රතු පාට එකක් තියෙනවා. මේක හරියට මෙහාට අල්ලමුයි. මෙතන රතු පාට එකක් තියෙනවා. මෙන්න මෙතන රතු පාට එකක් තියෙනවා. මෙන්න මේක. හරිද? ඉතින් මෙන්න මේකෙන් කියන්නේ මේ එනර්ජි. ඒ කියන්නේ දැන් ඔයාලා මේක ඇවිදලා ස්ටෙප් කවුන්ට් කරන එකක්. ඉතින් එතකොට ඔයාලා ඇවිදලා එකතු කරගන්න එනර්ජි ටික තව පැයකින් එක්ස්පයර් වෙනවා කියලා තමයි මේ රතු පාටකින් පෙන්වන්නේ. ඉතින් මේ ටැම්පිලි නෙමෙයි නිල් පාටට හුරු කොළ පාටක් වගේ තියෙන. මෙන්න මේකෙන් පෙන්වන්නේ දැන් කලෙක්ට් කරගන්න කියලා. ඒ කියන්නේ දැන් කලෙක්ට් කරගන්න පුළුවන් කියලා. හරිද? ඉතින් ඒ වගේම මෙන්න මේ දම් පාටකින් පෙන්වන්නේ කලෙක්ට් කරගන්න තව කොච්චරලා තියනවද කියලා. ඒ කියන්නේ ඔයාලා තව කොච්චරලා වගේ මේක කලෙක්ට් කරගන්න ඕන කියලා තමයි ඒකෙන් පෙන්වන්නේ. හරිද guys? ඉතින් හරි. අපි යමු ඉතිරි වැඩ ටික මේකේ බලන්න. ඉතින් ඊළඟට මෙන්න මෙතන තමයි ඔයාලා මේ ඊතලකින් පෙන්වලා තියෙන තැන තමයි ඔයාලගේ එකතු වෙන එනර්ජි ගාන පෙන්වන්නේ. හරිද? ඉතින් මෙතන තමයි ඔයාලා ඇවිදලා එකතු කරන එනර්ජි ඔයාලා ක්ලේම් කරාම මෙන්න මෙතනට තමයි යන්නේ. ඉතින් මෙතන ස්ටෝර් එක තියෙනවා. ඒක අපිට අදාළත් වෙන්නේ නැහැ. මොකද අපි ෆ්‍රී කරන නිසා
හරි ඊළඟට සොරි හරි අපි දැන් මෙතන ස්ටාර්ට් කියන එක දෙන්න ඔයාලා. ඉතින් ඔයාලා ඒක දුන්නට පස්සේ මෙන්න මේ වගේ මෙන්න මේ වගේ එකක් එනවා. හරිද? ඉතින් ඔයාලා කරන්න ඕන මේකෙන් එහෙම බෑක් වෙන්න. මේ ඇප් එකෙන් බෑක් වෙලා ඔයාලා කරන්න ඕන Play Store එකට ගිහිල්ලා මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති Google Fit. මෙන්න මේ Google Fit කියන ඇප් එක ඔයාලා Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න ඕන. හරිද? ඉතින් මේක ඩවුන්ලෝඩ් කරගන්න කිසිම ලින්ක් එකක් ඕනේ නැහැ. ඔයාලා නිකන් Google Play Store එකේ ගහන්න Google Fit කියලා. ඉතින් ඊළඟට මේක ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් ඊළඟට ඔයාලට පුළුවන් මේක හදාගන්න ඔයාලගේ Gmail එක නම බර ඒවා ඔයාලා තොරතුරු ටික දීලා මේක හදාගන්න. හරිද? ඉතින් මේක හදාගෙන ඔයාලා මුකුත් කරන්න ඕනේ නැහැ. මේක නිකන් sign in වුණාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඔයාලට පෙන්වන්නේ. ඉතින් ඔයාලා මෙච්චරයි කරන්න ඕන. හරිද? ඉතින් හරි. මෙන්න මේක මෙහෙම තියෙද්දි ඔයාලා එකෙන් බෑක් වෙලා අපහු Maxim මේ ඇප් එකට එන්න. ඉතින් ඇප් එකට ආවට පස්සේ මෙතන ඔයාලට පෙන්නනවා physical active වලට allow දෙන්න තියෙනවා. ඉතින් මේක ඔයාලා allow දෙන්න. ඉතින් මේක allow දුන්නාට පස්සේ ඔයාලගේ ඇප් එක පටන් ගන්න. හරිද? ඉතින් හරි. අපි යමු දැන් ඇප් එකේ ඇතුළේ බලන්න. ඉතින් මේ වගේ මේ මගේ account එකෙන් දැන් log වෙන්නේ. හරි. දැන් ඔයාලා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි ඔයාලව අරගෙන එන්නේ. හරිද? මෙන්න මෙතන. අපි මුලින් ඉඳලා මේ ටික පැහැදිලි කරමු. හරි. මෙතන මුලින් ඉඳලාම ගමු. මෙන්න මෙතන. මෙන්න මෙතන උඩම තියෙනවා ඔයාලගේ ප්‍රොෆයිල් එක. හරිද? ඊළඟට මෙන්න මෙතන මෙන්න මේ වෙලාවක් පැය 5ක් කියලා පෙන්නනවා නේද? ඒ තමයි ඔයාලට තව පැය 5කින් තමයි ඔයාලගේ ක්ලේමින් එක එන්නේ. හරිද? ඔයාලා මේ මම දැන් මේ ඇවිදපු ස්ටෙප් 851ට ක්ලේමින් එක තව පැය 5කින් තමයි එන්නේ. හරිද? මෙන්න මේ ගහ තමයි ලොකු වෙන අපේ එනර්ජි ගාන වැඩි වෙන්නේ. හරිද? ඉතින් ඊළඟට මෙන්න මෙතන තමයි ඔයාලගේ එනර්ජි ටික පෙන්වන්නේ. ඔයාලට පේනවා මෙතන මගේ 505ක් තියෙන එනර්ජි. ඊළඟට මෙතන ස්ටෝ එක තියෙනවා. මෙතන බෑග් එක තියෙනවා. ඉතින් ඒවා අපිට අදාළ නැහැ. මොකද ඒ සල්ලි වලට අපි ඒකට ඩිපොසිට් කරලා කරන නිසා අපි ඒවා කරන්නේ අපි ෆ්‍රී කරන නිසා. ඉතින් ඊළඟට මෙතන ෆ්‍රෙන්ඩ්ස් තියෙනවා. හරිද? මම මේ ෆ්‍රෙන්ඩ්ස් එක ඒ වගේම මෙතන හන්ට් කියලා තියෙන තැන ඒ දෙකම ගැන ඔයාලට විස්තරයක් ගේන්නම්. හරි. ඉතින් ඊළඟට මෙතන ඔයාලට invite friends එක තියෙනවා මෙන්න. ඉතින් මේකෙන් ඔයාලට friends කෙනෙක්ට invite කරලා max token 6ක් ගන්න පුළුවන්. හරිද? ඉතින් මේකේ තියෙන්නේ මෙන්න මේ max token 6 ඔයාලට හම්බෙන්නේ එයා active referral කෙනෙක් නම්. ඒ කියන්නේ එයා ඒකේ වැඩ කරනවා. හරිද? ඉතින් ඊළඟට මෙන්න මෙතන යට තියෙනවා මෙන්න මේක තාම coming soon කියලා තියෙන්නේ. අපි බලමු ඉස්සරහට මම අප්ඩේට් එකක් අරගෙන එන්නම්. මේක කොහොමද කරන්න ඕන කියලා. එතනට එන එක. ඉතින් මෙතන තියෙනවා ඔයාලගේ rank එක. ඉතින් ඔයාලා friends ලා ඉන්නවා නම් විතරයි මේක පෙන්වන්නේ. මම ඔයාලට කියලා දෙන්නම් friends ලා හදාගන්න විදියත්. හරි. අපි දැන් මුලින් ඉඳලා මේකේ වැඩ ටික බලමු. ඉතින් ඔයාලා මෙන්න මෙතන තියෙන උඩම තියෙන profile icon එක සැරයක් click කරන්න. ඉතින් ඔයාලා ප්‍රොෆයිල් අයිකන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලගේ යූසර් නේම් එක මෙන්න මෙතන එනවා. හරිද? මෙන්න මෙතන තමයි ඔයාලගේ යූසර් නේම් එක තමයි මේ තියෙන්නේ. ඉතින් ඊළඟට ඔයාලා ෆලෝ කරන කට්ටිය ඔයාලා ෆලෝ කරන කට්ටිය එතන එනවා. ඉතින් ඊළඟට මෙතන පුළුවන් ඔයාට ඔයාගේ ස්ටෙප් කවුන්ට් එකයි එනර්ජි එකතු කරපු ගානයි හදාගන්න. මෙතනින් පුළුවන් ඔයාලට invite friends කරගන්න. මෙතන පුළුවන් ඔයාලට settings වලින් ඔයාලගේ නම ඒ ටික වෙනස් කරගන්න පුළුවන්. හරිද? ඉතින් මම මෙතන මෙන්න මේ නම ඔයාලා හොඳට බලා ගන්න. මම මේක comment section එකේ දාන්නම්. හරිද? මේක මම copy කරලා comment section එකේ දාන්නම්. මම දැන් කියලා දෙන්න යන්නේ ඔයාලට ඉස්සෙල්ලාම friends ලා හදාගන්න විදිය ගැන. ඉතින් මෙන්න මේ නම ඔයාලා copy කරගන්න. හරිද? ඉතින් copy කරගෙන ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන friends කියලා එකක් තියෙනවා. ඔයාලට පේනවද? මම මේක අයින් කරන්න. හරි. මෙන්න මෙතන friends කියලා එකක් තියෙනවා. ඔයාලට මම ඊතලේ දාන තැන පේනවා ඇති. මෙතන friends කියලා එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ friends කියලා තියෙන එක සැරයක් ඔයාලා ක්ලික් කරන්න. ඉතින් මේ ක්ලික් කරාට පස්සේ ඔයාලට එනවා ඔයාගේ friends දැනට ඉන්නවා නම් friends ලා සහ
ඔයාලව ෆලෝ කරන කට්ටිය ඔයා ෆලෝ කරන කට්ටිය දෙපැත්තම එනවා. හරිද? ඉතින් දැන් මේකේ අපිට කරගන්න පුළුවන් මෙතනින් දැන් ඉස්සෙල්ලාම ඔයාලට ෆ්‍රෙන්ඩ්ස්ලා නැහැනේ. හරි. අපි දැන් ෆ්‍රෙන්ඩ්ස්ලා ඇඩ් කරගන්න විදිය බලමු. මෙන්න මෙතන ඇඩ් කියලා බටන් එකක් තියෙනවා. ඔයාලට පේන ඇති. මෙන්න මේක උඩ එකපාරක් ඔයා ක්ලික් කරන්න. මේක උඩ එකපාරක් ක්ලික් කරාට පස්සේ ඔයා මෙන්න මේ වගේ එකකට එනවා. හරිද? ඉතින් මම පල්ලෙහෙන් දාලා තියෙන යූසර් නේම් එක ඔයාලා මෙතන ගහන්න. හරිද? ඔයාලා මෙතන මගේ යූසර් නේම් එක ගහලා දැන් අපි මෙහෙම කියමු. මට දැන් මෙතන පෙන්වන්නේ නැහැ මාව. හරිද? ඉතින් මම මෙන්න මෙයාව ගමු. හරිද? දැන් මෙයාව. ඔන්න දැන් මගේ එක ඔයාට ආවා. හරිද? දැන් ඊළඟට මෙතන මගේ ප්‍රොෆයිල් එකේ නැහැ. මෙතන මගේ ප්‍රොෆයිල් එක ආවට පස්සේ ඔයාලට පෙන්නාවේ මේ විදියට මාව ෆලෝ කරන්න පුළුවන් වෙන්න. ඉතින් එතනදී මාව ෆලෝ කරන්න. හරිද? ඉතින් ඊළඟට මම ඔයාව ෆලෝ කරනවා ආපහු. ඒ කියන්නේ මම ඔයාව ෆලෝ බෑක් කරනවා. හරිද? දැන් පේනවා ඇති මගේ ෆලෝස්ලා ඔක්කොම මම ෆලෝ කරලා තියෙන අනිත් පැත්තට. ඉතින් ඒ වගේ ඔයාවත් කවුරු හරි ෆලෝ කරොත් ඔයා එයාලව අනිත් පැත්තට ෆලෝ කරන්න. හරිද? ඉතින් මම ඔයාට මේකේ මේ ෆලෝස්ලා වැඩි කරගන්න විදියක් මගේ WhatsApp group එකේ දාන්නම්. ඉතින් WhatsApp group එකට join වෙන්න පල්ලා description එකේ link එක තියෙනවා. ඒකට අනිවාර්යෙන් join වෙන්න. ඒකේ ගොඩක් වටින දේවල් මම කියලා දෙනවා. හරිද? හරි. දැන් ඔයාලට friendsලා හදාගන්න විදිය තේරෙන්නේ නැතිම කියලා මම හිතනවා. හරිද? ඊළඟට අපි යමු මෙන්න මෙතන hunt කියලා එකක් තියෙනවා නේද? මෙන්න මෙතන. මෙන්න මේක. හරි. අපි යමු ඒ මොකද්ද කියලා බලන්න. හරිද? ඉතින් මෙතනට ඔයාලා ගියාට පස්සේ ඔයාලා දැන් මගේ ෆ්‍රෙන්ඩ්ස්ලා අන්ට් කරලා තියෙන්නේ. කියන්නේ දැන් මේව ගමුකෝ. දැන් මගේ ෆ්‍රෙන්ඩ්ස්ලා මේ ඉන්නේ. හරිද? මේ කවුරු හරි අද දැන් එනර්ජි එකතු කරලා එයා එනර්ජි මෙතන එක්කහු කරලා නැහැ. ඒ කියන්නේ එයාගේ එනර්ජි මෙතන උඩ පෙන්නනවා. හරිද? දැන් මගේ එහෙම කවුරුවත් නැහැ. ඔක්කොම කට්ටිය එනර්ජි එකතු කරලා. ඔයාලට පේන ඇති මේ මෙයාලා හොඳටම එනර්ජි මෙයාලගේ ගස්සේම හොඳට හැදලා තියෙනවා. ඉතින් එයාලා ඒ විදිහට හදාගන්න පුළුවන් ඔයාලටත් මේ බලන්න. හොඳටම හදලා තියෙනවා. ඉතින් හරි. මෙතන හන්ට් එකෙන් එන්නේ ඔයාගේ ෆ්‍රෙන්ඩ්ස්ලා ඉන්නවා නම් එයාලා එකතු කරගත්තු නැති එකතු කරගත්තු නැති එනර්ජි මෙන්න මෙතෙන්ට එනවා. හරිද? ඉතින් ඔයාලා මේ හන්ට් එක දීලා එතකොට ඔයාලට පෙන්නනවා ඔයාගේ යාළුවෝ එකතු කරගත්තේ නැති එනර්ජි තියෙනවා ඔයාලට පෙන්නනවා. ඉතින් ඔයාලට ඒකෙන් එකක් දෙකක් වගේ එනර්ජි ගානක් ඔයාගේ මේ ඔයාට ගන්න පුළුවන් ඔයාගේ වොලට් එකට. හරිද? ඉතින් හරි. ඔයාලට මම හිතනවා ඒක තේරෙන්නේ නැති කියලා. ඉතින් හරි. අපි යමු ඊළඟට මේකේ මේ එනර්ජි කොහොමද අනිත් පැත්තට හරවන්නේ කියලා බලන්න. ඒ කියන්නේ මේ ටෝකන් එක නෙමෙයිනේ අපි එකතු කරන්නේ. මේ එනර්ජි වලින් කොහොමද? මෙන්න මෙතන වොලට් කියලා එකක් තියෙනවා ඔයාලට යට කොනේම පේනවා ඇති. මෙන්න මෙතන මම ඊතලයේ දාන තැන මෙතන වොලට් කියලා එකක් තියෙනවා. හරිද? ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ වොලට් කියලා තියෙන එක එක සැරයක් ක්ලික් කරන්න. ඊළඟට මෙන්න මෙහෙම එකක් එනවා ඔයාලට. හරිද? ඉතින් ඔයාලගේ මෙතන max token නැතුව ඇති. max token මෙතන. මෙන්න මෙතන 0.6 කියලා max token තියෙනවා. හරිද? හැබැයි මෙන්න මෙතන එනර්ජි නම් ඔයාලට තියෙන්න ඕන. දැන් සාමාන්‍යයෙන් ඔයා මේක දෙන්න වෙනස් ඒ කියන්නේ මේ එනර්ජි තමයි මේ max token බවට පරිවර්තනය වෙන්නේ. හරිද? මේ එනර්ජි තමයි මේ max token බවට පරිවර්තනය වෙන්නේ. ඉතින් ඒකට ඔයාලට මෙතන එනර්ජි ඕන. දැන් ඔයාලට මෙන්න මෙතන පේනවා ඇති max token එකක් කියන්නේ එනර්ජි 16ක්. ඒ කියන්නේ ඔයා එනර්ජි 16ක් එකතු කරන් එන්න ඕන මේ max token එකක් බවට පත් කරගන්න. එනර්ජි 16ක් කියන්නේ සාමාන්‍යවට රෙජිස්ටර් වුණ ගමන්ම පොඩි ගාණක් එනර්ජි හම්බ වෙනවා. ඉතින් ඒක ට්‍රේඩ් කරන්න යන්න එපා. ඒ කියන්නේ ඒක මේ එනර්ජි ටික මේ max token එක බවට පටන් ගත්ත ගමන්ම පත් කරන්න එපා. එහෙම තේරුමක් නැහැ. හරිද? ඉතින් ඔයාලා මෙතන එනර්ජි එකතු කරන්න අර ගහ ලොකු වෙනවා වගේම එතන ගහේ අපිට හම්බෙන එනර්ජි ගණනත් වැඩි වෙනවා. හරි. දැන් මම කියන්නම් මෙතන මේ එනර්ජි ටික කොහොමද ඔයාලා max token බවට පරිවර්තනය කරන්නේ. මේ එනර්ජි කියලා තියෙන එක සැරයක් ක්ලික් කරන්න. හරිද? ඉතින් ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේක මේ තියෙන්නේ මම එකතු කරගත්තු එනර්ජි. ඔයාලට පේනවා ඇති මේ තව යරට තියෙනවා. නේ? ඒක ඕන තරම් තියෙනවා. මේ පවන දවසට මම එකතු කරගත්තු නැති එනර්ජිත් තියෙනවා. ඉතින් එනර්ජි එකේ එතන අපරාධයක්. ඉතින් ඒක සමහර දවසට ඇවිදින්න වෙනවා නේ. සමහර වැඩත් එක්ක ඉතින් අර එකතු කරගන්න වෙන්නේ නැහැ. හරිද? හරි. දැන් අපි යමුකෝ මේක වෙනස් කරගන්න විදිය. ඉතින් මේ එනර්ජි මෙතන ට්‍රේඩ් මැක්ස් කියලා එකක් තියෙනවා. ඔයාලට පේනවා මෙන්න මෙතන. හරිද? ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේක එක සැරයක් දෙන්න. මේක දුන්නට පස්සේ ඔයාලගේ එනර්ජි ගාන මෙතන පෙන්නනවා. 505ක් තියෙනවා. හරි. දැන් ඔයාලට පේනවා ඇති මගේ මේ එනර්ජි 505ට
එයාලා මැක්ස් ටෝකන් 31.652.5ක් දෙනවා මැක්ස් ටෝකන්. ඉතින් මේක වෙන්නේ ඉතින් යට විස්තරේ තියෙනවා. ඉතින් එනර්ජි 16ක් තමයි මැක්ස් ටෝකන් එකක් බවට පරිවර්තනය වෙන්නේ. හරි. ඉතින් දැන් මෙතන මම ට්‍රේඩ් කරන්න යන්නේ නැහැ. මම එනර්ජි ටික එකතු කරගන්නවා. හරි. මෙතෙන් මෙතන ඔයාලා මැක්ස් ටෝකන් ටික හදාගෙන මේකේ මිනිමම් විත්ඩ්‍රෝ එක මම දාලා තියෙන්නේ 100යි කියලා. මම නෙවෙයි. සෝරි. එයාලා දාලා තියෙන්නේ මිනිමම් විත්ඩ්‍රෝ එක 100යි කියලා. හරි. අපි ඒක හොයාගන්න විදිය බලමුකෝ. දැන් මෙතන මැක්ස් ටෝකන් කියලා තියෙන කොට එකපාරක් ක්ලික් කරන්න. හරිද? ඊළඟට තියෙනවා මෙතන විත්ඩ්‍රෝ කියලා එකක් ඔයාලට පේනවා. මෙන්න මේ විත්ඩ්‍රෝ කියන එක දෙන්න. ඊළඟට ඔයාලගේ ට්‍රස්ට් වොලට් එකේ Ethereum max token address එක ගෙනල්ලා ඔයාලා මෙතන දෙන්න තියෙනවා. මෙහෙම කරලා paste කරාම මෙතන address එක වැටෙනවා. හරිද? ඊළඟට මෙතන amount එක දෙන්න ඕන. ඉතින් මෙතන amount එක ඔයාලා 100ක් max token 100ක් තියදී විතරයි ඔයාලට withdraw එක ගන්න පුළුවන් වෙන්නේ. මගේ තාම 17යි මටත් බෑ. ඒක මෙයාලා මෙතන මෙන්න මෙතන එයාලා ඒක කියලා තියෙනවා. මෙතන විස්තර ටික බලන්න. මෙතන තියෙන්නේ පළවෙනියට තියෙන්නේ max token 10ක් තමයි minimum withdraw එක කියලා. දෙවෙනියට තියෙනවා එයාලගේ withdraw එක දෙන්නේ manually කියලා. manually දෙන නිසා දවස් 10ක් යනවා කියලා තියෙනවා. හරිද? දැනට manually. මොකද ඒක list කරලා නැහැ නේ තාම coin එක. හරි. දැන් ඔයාලට තේරෙනවා ඇති මේක withdraw එක ගන්න විදිය. මේක max trust wallet එකට වගේ metamask එකට ගන්නත් පුළුවන්. හරිද? ඉතින් මම කියන්නේ මේ වගේ එනර්ජි එකතු කරලා max token 100ක් වගේ ඔයාලට ඕන නම් trust wallet එකට අරගෙන තියාගෙන ඉන්න. මොකද මේකේ දැන් අපි මේක දැන් පස්සේ කරද්දී මෙයාලා මේක කිව්වොත් මේ withdraw එක ගන්න එයාලගේ NFT එකක් buy කරන්න ඕන කියලා අපිට deposit කරන්න වෙනවා. ඉතින් ඒක නිසා දැම්ම කරලා තියාගත්තට කමක් නැහැ. හරිද? මේ අනිත් කොටස් නම් deposit කරලා තියෙනවා. ඉතින් ඒව මම කියලා දෙන්නේ නැහැ. මොකද මම deposit කරන ඒවට කැමති නැහැ. මම වැඩි විරුද්ධයි deposit කරන එකට. ඒක නිසා මම ඒක කරන්නේ නැහැ. හරිද? දැන් ඔයාලට තේරෙනවා නැති මේ app එක ගැන සම්පූර්ණ විස්තරයක්. හරි. මම මේ friendsලා හදාගන්න විදිය ගැන WhatsApp group එකේ ඔයාලට විස්තරයක් දෙන්නම්. දැන්ම WhatsApp group එකට join වෙන්න පල්ලා description එකේ link එක තියෙනවා. ඉතින් join වෙලා නැත්නම් join වෙන්න. හරි. ඉතින් තවත් වීඩියෝ එකක් එහෙනම් හම්බෙන්න බලාපොරොත්තු වෙන්න අපි යනවා.